Xiaomi ලගේ සබ් බ්‍රෑන්ඩ් එකක් වන poco කියන බ්‍රෑන්ඩ් එකෙන් මීට මාස 3කට පෙර poco M3 කියන ෆෝන් එක globally launch කරලා තිබ්බා. ඒ වගේම poco M3 Pro කියන 5G ෆෝන් එක සතියකට කලින් globally launch කරා. ලංකාවෙත් ඉදිරියේදී මේ ෆෝන් එක launch වෙයි. මේ poco M3 Pro 5G ෆෝන් එකේ මොනවද දීලා තියෙන්නේ, මොන වගේ price segment එකක්ද, ලංකාවේ කවද වගේ launch වෙයිද කියන හැම දෙයක්ම වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයත් Idea Tech channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම පල්ලෙහා තියෙන subscribe button එක click කරන්න. දැන් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු poco M3 Pro එක මොන වගේද කියලා. poco launch කරන හැම ෆෝන් එකක්ම price එකට උපරිම වටින විදියට specs දීලා තමයි launch කරන්නේ. Redmi phones වල rebrand එකක් විදියට තමයි poco වල හැම ෆෝන් එකක්ම release වෙන්නේ. ඉතින් මුලින්ම මේ ෆෝන් එකේ ඩිසයින් එක බලමු. මේ ෆෝන් එකේ ඩිසයින් එක බැලුවොත් හොඳ රීෆ්‍රෙෂින් ඩිසයින් එකක් බලා ගන්න පුළුවන්. poco M3 එක වගේම ඊට වඩා හොඳ රීෆ්‍රෙෂ් ලුක් එකක් මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. හැබැයි මේ ෆෝන් එකේ weight එක thickness එකත් දැන් එන අනිත් ෆෝන්ස් වලට වඩා ටිකක් වැඩියෙන් තමයි දීලා තියෙන්නේ. 8.9 mm thickness එකක්, ඒ වගේම ග්‍රෑම් 190ක බරක් බලා ගන්න පුළුවන්. poco X3 එකේ thickness එක වැඩියෙන් තමයි දීලා තියෙන්නේ. poco යාලගේ phones වල physical appearance එකට තව ටිකක් අවධානය යොමු කරොත් හොඳයි කියලා හිතනවා. තව ටිකක් phone එකේ බර thickness එක අඩු කරලා දීලා තිබුණොත් හොඳයි කියලා හිතනවා. මේ phone එකේ back එක බැලුවොත් two tone gradient finish එකක් බලා ගන්න පුළුවන්. phone එකේ top එක බැලුවොත් IR blaster එක සමග 3.5 mm audio port එක බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ බොටම් එකට ආවොත් type C charging port එක, ස්පීකර් එක, ඒ වගේම primary mic එක දීලා තියෙනවා. ෆෝන් එකේ දකුණු පැත්තේ side mounted fingerprint එකක් එක්ක ආපු power button එක, ඒ වගේම volume up and down button එක බලා ගන්න පුළුවන්. මේ poco M3 Pro ෆෝන් එකේ IPS LCD එකක් තමයි බලා ගන්න හම්බ වෙන්නේ. 6.5 inch වලින් FHD plus resolution එකක් තියෙන display එකක් බලා ගන්න පුළුවන් වෙනවා. Corning Gorilla Glass 3 protection එකක් තමයි ෆෝන් එකේ display එකට දීලා තියෙන්නේ. මේ display එකේ තියෙන plus point එකක් තමයි මේ ෆෝන් එකේ 90 Hz refresh rate වලින් බලා ගන්න පුළුවන්. ඒ නිසා ultra smooth experience එකක් මේ display එක මගින් ගන්න පුළුවන්. මේ ෆෝන් එකට high refresh rate එකක් දීලා තියෙන නිසා බැටරිය ඉක්මනට drain වෙන්න ඉඩ තියෙන නිසා ඒකට dynamic switch කියන option එකක් දීලා තියෙනවා. මේ option එක මගින් අපි මොන වගේ දේවල්ද ෆෝන් එක මගින් පාවිච්චි කරන්න කියන එක හඳුනාගෙන ඒකට අදාළව automatically refresh rate එක මාරු වෙලා වැඩ කරනවා. ඒ නිසා බැටරිය බොහෝ දුරට drain වෙන්නේ නැහැ. අපට ඕන විදියට refresh rate එකත් වැඩි අඩු වෙලා වැඩ කරයි මේ dynamic switch කියන option එක තියෙන නිසා. ඊළඟට අපි camera setup එකට ආවොත් rear එකේ triple camera setup එකක් තමයි දීලා තියෙන්නේ. primary sensor එක 48 megapixel විදියට බලා ගන්න පුළුවන්. ඊළඟට 2 megapixel macro, ඒ වගේම 2 megapixel depth sensor එකක් බලා ගන්න පුළුවන්. මේ camera setup එකේ ultra wide lens එකක් නම් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ලංකාවට එනකොට quad camera setup එකක් අරන් එයිද කියන එක දන්නේ නැහැ. හැබැයි globally මේ විදියට තමයි camera setup එක බලා ගන්න පුළුවන් වෙන්නේ. front camera එක බලනකොට 8 megapixel විදියට තමයි front camera එක දීලා තියෙන්නේ. 13 megapixel නැත්නම් 16 megapixel වලින් selfie camera එක දීලා තිබ්බොත් හොඳයි කියලා හිතනවා. ඊළඟට අපි performance ගැන බැලුවොත් MediaTek Dimensity 700 කියන 7 nanometer chipset එකක් දීලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි මේ processor එක 5G processor එකක් නිසා මේ ෆෝන් එක 5G ෆෝන් එකක් විදියට තමයි රිලීස් වෙන්නේ. සාමාන්‍ය ලංකාවේ මුදලින් රුපියල් 33000 සිට 39000ක් වගේ price range එකක් ඇතුළත මේ ෆෝන් එක මිලදී ගන්න පුළුවන් වෙයි. ඉතින් මේ price range එක යටතේ අනිත් brand වලින් 5G ෆෝන් එකක් නම් මිලදී ගන්න බැරි වෙයි. 5G ෆෝන් එකක් ගන්න බලාපොරොත්තුෙන් ඉන්න අයට මේ ෆෝන් එක හොඳ choice එකක් කියලා හිතන්න පුළුවන්. ඊළඟට මේ ෆෝන් එකේ highlighted වන feature එකක් තමයි මේ ෆෝන් එකට dual stereo speaker setup එකක් දීලා තියෙනවා. ඒ වගේම Redmi Poco වලට දෙන IR blaster එකත් මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම battery capacity එක බැලුවොත් 5000 mAh battery capacity එකක් බලා ගන්න පුළුවන්. watt 18ක fast charging support එකකුත් දීලා තියෙනවා. මේ ෆෝන් එකේ software version එක බැලුවොත් latest version Android 11 එකත් එක්ක MIUI 12 එක දෙනවා. side mounted කරපු fingerprint sensor එකත් බලා ගන්න පුළුවන්.
poco M3 Pro 5G ෆෝන් එකේ RAM and storage variant එක ගැන බැලුවොත් 4GB 64GB සහ 6GB 128GB වශයෙන් RAM and ROM variant එක දීලා තියෙනවා. ඉතින් poco M3 Pro smartphone එක ගැන තියෙන ඔයාලගේ අදහස පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක් හැමෝටම.